මම බියර් එකක් බීලා මම වීඩියෝ එකක් දැම්මා නම් මගේ ළමයිට ප්‍රශ්නයක් නැත්තම් මේ ටික්ටොක් එකේ ඉන්නේ බල්ලෝ බැල්ලියන්ට කිසිම අදාළයක් නෑ. මොකද මගේ ළමයි ඉස්සරහා බොනවා නම් බිව්වත් මගේ ළමයි වචනයක් මට කියන්නේ නැත්තම් උඹලට තියෙන මොකද්ද කියපන්කෝ ඈ තොපිලට ටික්ටොක් එකක් බලන්න පුළුවන් නම් බලපියව්, නැත්තම් තල්ලු කරන් බලන්න. අපි මේ ලයික් ගන්න කමෙන්ට් ගන්නවත් මම මේ වීඩියෝ කරන්නේ, අපි ඕවලින් සල්ලි හම්බ කරන්නෙත් නෑ. අපි විනෝදෙට. හරිද? මේ ඒක ඉතින් මගේ ළමයිට ප්‍රශ්නයක් නැත්තම් උඹලා ප්‍රශ්නයක් කරගන්න එපා. ඒකයි කියන්නේ මට වැදිලා හෝ නැතා හෝ ඒක ප්‍රශ්නයක්. වැදිලා වුණොත් මගේ ළමයි අරගෙන යයි ගෙදර. එහෙම මේ බෙරි වෙන්න අපි බීගෙන මේ පිස්සු කෙලින් නෑ බං. අනිත් ගෑනු වගේ රෙදි නැතුව අපි මේ ටික්ටොක් වල නටලා නැහැ. හරිද? අපි අඳිනවා අත් කොටට අඳිනවා, මම නැහැ කියන්නේ නෑ. හරිද? මගේ ඒක මගේ කැමැත්ත. ඒක උඹලා ප්‍රශ්නයක් කරගන්න එපා. තොප්පි දාගන්න ඔය චීත් අඳ ගන්න නැතුව ඉඳපියව් තොපි.